ආයුබෝවන් ඔයාලා හැමෝටම Cook with Sulaiha YouTube නාලිකාවට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කළු පහයට සැරට බීෆ් කරිය හදන්නේ කොහොමද කියලා. දැන් අපි බලමු ඒ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවාද කියලා. මෙතන තියෙන්නේ ඒ සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය. ඔයාලට මේක බලා ගන්න පුළුවන් මම ලියලා තියෙනවා. ඒ වගේම එකින් එකට මොනවාද අවශ්‍ය ප්‍රමාණය ඒ ගානට අරගෙන මම බීෆ් 500කට තමයි මේ කුළුබඩු අරගෙන තියෙන්නේ. ඔයාලත් ඒ වගේ ගන්න. ඊට අමතරව ලුණු ගෙඩි එකක්, තක්කාලි, සුදු ලුණු, අමු මිරිස්, කරපිංචා, රම්පේ, ඉඟුරු, ඒ වගේම ghee මේස හැඳි එකක් තමයි මම මේ බීෆ් 500 හදන්න අරගෙන තියෙන්නේ. දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලා කරන්න ඕන මේ බීෆ් එක සාමාන්‍ය ගානට කපා ගන්න ඕන. ගොඩාක් හීනියටත් නෙමෙයි, ගොඩාක් ලොකුවටත් නෙමෙයි. ඊට පස්සේ මේ අපි ගත්ත ඔක්කොම ලුණු, තක්කාලි, සුදු ලුණු, අමු මිරිස්, කරපිංචා, රම්පේ ඔක්කොම හීනියට තමයි කපා ගන්නේ. ගොඩාක් ලොකුවට කපා ගන්න එපා. එතකොට අර මේ කරි එකේ ලස්සනට එන්නේ නැහැ. මොකද කෑලි ලොකු වුණාම ඒ හින්දා පුළුවන් තරම් පොඩියට තමයි කපා ගන්න ඕනේ. මුලින්ම අපි කපාගත් බීෆ් ටික මේ වගේ භාජනයකට දාලා අපි ගත්ත 3-5 කුඩු ටික මේකට එකතු කර ගන්න ඕන. එකතු කරගෙන මේ විදිහට එකතු කරගෙන ඔයාලට මේක හොඳට කවලම් කර ගන්න ඕන. හොඳට මස් එකේ දැවටෙන විදිහට. ඒ වගේම මේකට ලුණු, ගම්මිරිස් ඔක්කොම හොඳට වදින විදිහට හොඳට කවලම් කරලා අපි මේක විනාඩි 15ක් විතර වහලා හොඳට තියලා තමයි අපි උයන්න ගන්න ඕන. ඔයාලට පේනවා ඇති දැන් මේ විනාඩි 15 පස්සේ බීෆ් කරි එක. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම අපි කපාගත්ත මේ ද්‍රව්‍ය ටික අරගෙන අපි මේ වගේ භාජනයක් තියලා ලිපේ තියලා ghee එක අපි මුලින්ම එකතු කරගන්නවා. එකතු කරගෙන ghee එක හොඳට රත් වෙනකොට අපි මේකට අපි කපාගත්ත ලුණු, තක්කාලි, අමු මිරිස්, සුදු ලුණු, රම්පේ ඔක්කොම අපි මේකට එකතු කරගන්නවා. දැන් ඔයාලට පේන්නේ මම මේ විදිහට එකතු කරගෙන මේකට අවශ්‍ය ප්‍රමාණයට හදාගෙන හොඳට කවලම් කරගෙන විනාඩි 3ක් විතර අපි මේක තඹගෙන ඊට පස්සේ අපි මේ හදාගත්ත බීෆ් කරි එක මේකට එකතු කරගන්නවා. මේ විදිහට එකතු කරගෙන අපි මේක හොඳින් කවලම් කරගන්න ඕන. මේ විදිහට කවලම් කරගෙන දැන් ඔයාලට මේ තියෙන්නේ මම හොඳින් කවලම් කරගත්ත බීෆ් කරි එක. අපි දැන් මේක විනාඩි 5ක් විතර හොඳට තැම්බෙන්න ඇරලා මේක හොඳට වහලා තඹ ගන්න ඕන. තඹ ගන්න ඕන. ඊට අමතරව අපි මේකට ලුණු දාලා හොඳින් කවලම් කරගන්න ඕනේ. Tamanට අවශ්‍ය ප්‍රමාණයට තමයි ලුණු දාන්නේ. ලුණු දාලා හොඳින් කවලම් කරගෙන ඊට පස්සේ අපි විනාඩි 5කට පස්සේ අපි මේකට වතුර වීදුරුවක් මේ වගේ වතුර කෝප්පයක් අරගෙන මේකට එකතු කර ගන්න ඕන. මොකද හරක් මාස් එක හොඳට තැම්බෙන්න ඕන. හරක් මාස් හොඳට තැම්බුන්නේ නැතුනොත් ඔයාලට බඩේ අමාරු එහෙම හැදෙන්න පුළුවන්. ඒ හින්දා මෙහෙම වහලා හොඳට තඹ ගන්න. විනාඩි 10ක් විතර වහලා තඹ ගන්න ඕනේ. මේ දැන් තියෙන්නේ මට විනාඩි 10කට පස්සේ අපේ බීෆ් කරි එක තාමත් මේක හොඳට වතුර ගතිය තියෙනවා. අපි මේ වතුර ගතිය හිඳෙනකන් හොඳට තඹ ගන්න ඕන. එතකොට තමයි බීෆ් එක හොඳට තැම්බෙන්නේ. මම ආයෙ පාරක් මේක වහලා හොඳට තඹ ගන්නවා. තඹගෙන දැන් මේ ඉන්නේ ඔයාලට විනාඩි 10කට පස්සේ ආයෙ මගේ බීෆ් කරි එක දැන් හොඳටම තැම්බිලා තියෙන්නේ. දැන් තවත් විනාඩි 2ක් පමණ ඔයාට මේක ලිපේ තියලා හොඳට කවලම් කරගන්න පුළුවන්. දැන් ඕන්න මම බීෆ් කරි එක හදලා ඉවරයි. මේ දැන් පේනවනේ ඔයාලට බීෆ් කරි එක කොහොමද කියලා. මේ තියෙන්නේ මම හදාගත්ත බීෆ් කරි එක. පේනවනේ ඔයාලට හොඳට කළුවට තියෙනවා. ඒ වගේම හොඳට තැම්බිලා තියෙන්නේ. මම ගොඩක් ග්‍රේවි එක තියලා නැහැ, හොදි තියලා නැහැ.
ඒ හින්දා මේක හොඳට තැම්බිලා තියෙන්නේ. හරිම ලේසි කන්න. ඔයාලත් මේ විදියට හදන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම අමතක කරන්න එපා cook with Sulaiha YouTube නාලිකාවට like එකක්, comment එකක්, ඒ වගේම subscribe කරලා share කරන ගමන් bell button එක ඔබන්න. ඒ වගේම ඔයාලා මගෙත් එක්ක හැමදාමත් රැඳී ඉන්න. ඔයාලා හැමෝටම වාසනාවන්ත සුබ දවසක්. ස්තුතියි.